හලෝ කොහොමද යාළුවනේ ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අදත් මං ඇවිල්ලා ඉන්නවා අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ටයිටල් එක දැක්ක ගමන් ඔයාලා දන්නවා ඇති අදත් මම දෙන්න යන්නේ ෆ්‍රී ප්‍රීසෙට් පැක් එකක් කියලා. අන්තිම ප්‍රීසෙට් පැක් එක දීපු වීඩියෝ එකේ ඔයාලා මගෙන් ඉල්ලලා තිබ්බා ට්‍රැවල් වලට හරියන ප්‍රීසෙට් ටික, ඒ වගේම ඩාර්ක් ප්‍රීසෙට් ටික. ඉතින් මම මේ අයිඩියාස් දෙකම එකතු කරලා හැදුවා ට්‍රැවල් ප්‍රීසෙට් පැක් එකක් ඩාර්ක් ප්‍රීසෙට්ස් ඉන්ක්ලූඩ් වෙන. ඔයාලට මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් යට තියෙන මීඩියා ෆයිල් ලින්ක් එකෙන්. කලින් ප්‍රීසෙට් පැක් හෝ ඇක්ෂන් පැක් එක ගත්තේ නැති කට්ටිය ඉන්නවනම් පහළ වීඩියෝ වලට ගිහිල්ලා අනිවාර්යයෙන්ම බලලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් තවදුරටත් කතා කරන්න නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මම අද ගෙනල්ලා තියෙන ප්‍රීසෙට් පැක් එකෙත් ප්‍රීසෙට්ස් 10ක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් ඔයාලට මේ ටික ඔයාලගේ ෆොටෝස් වලට පාවිච්චි කරන්න පුළුවන්. ට්‍රැවල් ෆොටෝස්ම නෙවෙයි, ඔයාලා ගත්ත වයිල්ඩ් ලයිෆ් හෝ වෙන ඕනම ෆොටෝ එකකට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි මම මේ ප්‍රීසෙට් පැක් එක හදලා තියෙන්නේ. මම ඔයාලට මෙතන එක්සැම්පල් කීපයක් පෙන්නන්නම්. මේ ෆොටෝ එක pexels.com එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ස්ටොක් ෆොටෝ එකක්. මම කැමරා රෝ එකට ගිහිල්ලා මේකට ප්‍රීසෙට් එක ඇප්ලයි කරලා පෙන්නන්න. ඔයාලට මෙතනින් මම ප්‍රිවිව් එකක් විතරක් පෙන්නන්නම්. මොකද මේක ඇප්ලයි කර පෙන්නන්න අවශ්‍යතාවයක් නැති නිසා. මෙතන තියෙනවා ප්‍රීසෙට් 10. අපි බලමු කොහොමද ලුක් වෙන්නේ කියලා. හරි, ඉතින් මේ ප්‍රීසෙට් 10ම ඔයාලට පේනවා ඇති මේ ෆොටෝ එකට ඕනම ප්‍රීසෙට් එකක් මැච් වෙනවා. මෙන්න මේ වගේ එකක් සාමාන්‍යයෙන් මැච් වෙන්න නැති වෙන්න පුළුවන් ඕවර් වයිබ්‍රන්ස් වෙන හින්දා. ඉතින් මේක ඔයාලට ටග් ගාලා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙතනින් ගියා බේසික් වලින් වයිබ්‍රන්ස් වලින් පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සිලෙක්ටිව් කලර් වලට ගියා. එහෙම නැත්නම් කලර් මික්සර් වලින් සැචුරේෂන් එක පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. මේ වගේ හරි සිම්පල් විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ප්‍රීසෙට් පැක් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා හිතනවා ඇති මේ ෆොටෝ එකට විතරද නැද්ද? ඉතින් මම තව ෆොටෝ කීපයක් දාලා පෙන්නන්නම්. මේ ගොඩක් ට්‍රැවල් හයිකින් කරන කෙනෙක් ගත්ත ෆොටෝ එකක්. ඉතින් ගොඩක් වෙලාවට මේ වගේ ෆොටෝස් අපේ කට්ටිය ගන්න ඇති. අපි බලමු කොහොමද මේකට මේ ප්‍රීසෙට් පැක් එක ඉෆෙක්ට් වෙන්නේ කියලා. හරි, මුලින්ම මම මේක දාලා පෙන්නන්න. ඇත්තටම හොඳ රිසල්ට් එකක් එනවා. සමහර ප්‍රීසෙට්ස් ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. සමහර ප්‍රීසෙට්ස් වලදී ඕවර් එක්ස්පෝෂර් එකක් හෝ ඕවර් ඩාර්ක්නස් එකක් ඒ වගේ වෙන්න පුළුවන්. බට් ඔයාලට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වගේ ප්‍රීසෙට් පැක් එකක් පාවිච්චි කරනකොට හැම වෙලේම අනිවාර්යෙන් ප්‍රීසෙට් එක ඔයාගේ ෆොටෝ එකේ එහෙම නැත්නම් ඔයාගේ වර්ක් ෆ්ලෝ එකේ ස්ටාර්ට් එක විදිහට විතරක් පාවිච්චි කරන්න. මම මේ වගේ එක්සැම්පල් කීපයක් තව පෙන්නන්න යන්න. ඊළඟට මේ තියෙන්නේ මම ගත්ත ෆොටෝ එකක්. මේ ලස්සන චොට්ටක් බටර්ෆ්ලයිස්ලා ගැන ඉන්ට්‍රස්ට් ඒ නිසා මේක ගත්ත ෆොටෝ එකක්. මේ වගේ ෆොටෝ එකකට වුණත් මේ ප්‍රීසෙට් පැක් එක ඉතාම හොඳට වැඩ කරනවා. ඔයාලා පේනවා ඇති මවම ලුක් එකක් එනවා ෆොටෝ එකට. මේක නම් එච්චර ගැලපෙන්නේ නැහැ වගේ. හැබැයි ගලප ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රීසෙට් එකක් දානකොට ඔයාලා හැම වෙලේම හිතන්න ඕන දෙයක් ගොඩක් දුරට මේ වගේ වයිල්ඩ් ලයිෆ් එකකදී මේ වගේ ෆොටෝ එකේ අපේ ඔබ්ජෙක්ට් එක එහෙම නැත්නම් අපි මේන් ටාගට් එක මෙයාගේ සමනලයක් වගේ කලර් වෙනස් වෙනවා නම් අපි ඒක රිකවර් කරගන්න. ඉතින් අනිවාර්යෙන් මේ වගේ වෙලාවට පාවිච්චි කරන්න මාස්ක් එකක් දාලා ඔයාගේ ඔබ්ජෙක්ට් එක මාස්ක් කරගන්න. එතකොට ප්‍රීසෙට් එකෙන් වෙන හානිය අඩු කරගන්න පුළුවන් කලර් එකට. ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකට විතරයි එතකොට ප්‍රීසෙට් එක ඉෆෙක්ට් වෙන්නේ. ඉතින් මම තව එක එක්සැම්පල් එකක් පෙන්නලා මේ වීඩියෝ එක ඉවර කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ සමනලයට බොහොම හොඳට මේ ප්‍රීසෙට් ඇප්ලයි වෙනවා. හරි, ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මගේ channel එක subscribe කරලා නැති අයට
අනිවාර්යෙන්ම මතක් කරනවා සබස්ක්‍රයිබ් කරන්න channel එක. මොකද free actions preset packs මේ වගේ දේවල් මගේ channel එකෙන් නිරන්තරයෙන්ම ඔයාලට හම්බ වෙනවා. අනිවාර්යෙන්ම notification bell එක click කරන්න. වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් අවශ්‍ය නම්. ඉතින් Facebook එකේ මාව follow කරන්න, Instagram එකේ මාව follow කරන්න. මම ගිහිල්ලා එන්නම් එහෙනම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.